පියට අද අලුත් යාළුවෙක් ගෙනල්ලා දීලානේ තියෙන්නේ. දැන් මෙයත් එක්ක තමයි සෙල්ලම් කරන්නේ නේ. හ්ම් හ්ම්. දැන් ඉතින් පරවියෝ අල්ලන්න දඟලන්න ඕනේ නෑනේ. බොරුවටනේ පරවියෝ කී කී එහෙට මෙහෙට යන්නේ. ඈ? දැන් අර කුරුල්ලගේ පිටිපස්සේ නිකන් යනවා. ආ කොහෙන්ද? එන්න. සෙල්ලම් කරන්න කට්ටියම ඈ. දැන් තව කුරුල්ලොත් ඉන්නවනේ ගොඩක්. හ්ම්. හ්ම්. තට්ටු දාලාද සෙල්ලම් කරන්නේ? කෝ? ඔයා කොහෙද යන්නේ? කොහෙද යන්නේ ඔයා? යන්න උඩට. ආයි ආයි. ආ හරි යා. යන් අපි. ආ ඕනේද? සෙල්ලම් කරන්න කට්ටිය මේ නම් ඈ මං යන්නම්. සෙල්ලම් කරන්න මං ආපහු අරන් යන්නම් එහා පැත්තට. ආ රහ බලන්න එහෙම නෑ ඈ. කොහෙද ඔයා දුවන්නේ? බෙල්ලත් උඩට නැගලා ඉන්නව දැන් නේ? ආ හා සෙල්ලම් කරන්නකෝ කට්ටිය..